ආයිබෝවන් කියලා ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම මගේ SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. මම මෙතෙක් ඔයාලට අරගෙන ආව සොයන් රැකියා වීඩියෝ මාලාවේ තවත් එක් සොයන් රැකියාවක් පිළිබඳව තමයි අද විස්තර කරන්න යන්නේ. මම අද ඔයාලට කතා කරන්න යනවා නිවසට වෙලා ඉඳගෙන ලිපි කවර අලවලා හොඳ මුදලක් හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් ආකාරය පිළිබඳව. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ නරඹන්න ඔයාලා මෙතෙක් මගේ වීඩියෝ නාලිකාව subscribe කරලා නැත්නම් ඔයාලා අනිවාර්යෙන් මගේ වීඩියෝ නාලිකාව subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ සොයන් රැකියා රාශියක් පිළිබඳව මම ගොඩාක් අදහස් අරගෙන එනවා. විශේෂයෙන්ම කාන්තාවන්ට ගොඩක් වටිනවා මේ වගේ නිවසට වෙලා ඉඳගෙන ආදායමක් උපය ගන්න පුළුවන් නම් මං හිතන්නේ දරුවන්ගේ වැඩත් කරගන්න ගමන් මේ වගේ දෙයක් කරගන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ හින්දා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. වීඩියෝ අතරතුරද මම අවශ්‍ය කරන සියලුම දුරකථන අංක සහ අවශ්‍ය කරන සියලුම තොරතුරු ලබා දෙනවා. ඒ නිසා ඔයාලා මගේ වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව සියලුම කරුණු ටිකට ඇහුම්කන් දෙන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ ලිපි කවර ටික අපි මේ සකස් කරලා දීලා මුදලක් උපය ගන්න කියලා. මෙහෙමයි. දැන් ඔයාලා ගොඩාක් ආයතන තියෙනවා. සමහර ආයතන වලින් ලිපි කවර ඇලවීමට පුහුණු කිරීම හරි ලිපි කවර නිෂ්පාදනය කිරීම හරි කියලා ඇඩ් එකක් දාලා ඕන තරම් ලිපි කවර මිලදී ගන්නවා කියලා දැම්මට මොකද ලිපි කවර ඇලවීමට පුහුණු කිරීම සඳහා කියලා වෙනම මුදලක් ඔයාලගෙන් අය කරගන්න ඉඩ තියෙනවා. හැබැයි මම අද මේ කියලා දෙන මම හඳුන්වා දෙන ආයතනයේ එහෙම ආයතනයක් නෙමෙයි. ඔයාලට ලිපි කවර අවශ්‍ය ඒ මිම්ම ප්‍රමාණ සියල්ල ඔවුන් ලබා දෙනවා. ඔයාලට අවශ්‍ය නම් පුහුණුවක් ලබා දෙයි. හැබැයි ඉතින් මේ ලිපි කවරයක් අලවන්න ලිපි කවරේ කපා ගන්න අපිට පුහුණුවක් අවශ්‍ය නැහැ. අපිට ඕනේ නම් වෙළඳ සැලෙන් මිලදී අරගෙන ලිපි කවර ඒකට බ්ලොක් එකක් සකස් කරගත්තා නම් අපිට කිසිම ගැටලුවක් නැහැ. අපිට අමුද්‍රව්‍ය ටික ලැබෙනවා නිවසටම. අපිට තියෙන්නේ ටික සකස් කරලා අලවලා බාර දෙන්න. එතකොට මේ විදිහයි. දැන් ඔයාලට මේ හඳුන්වා දෙන ආයතනයේ මහා පරිමාණ ආයතනයක්. එයාලා මේ ශ්‍රී ලංකා එන්ලොප් හෝම් කියලා තමයි හඳුන්වන්නේ ඒ ආයතනේ. එතකොට ඔයාලට පේනවා ඇති ඒක මහා පරිමාණයෙන් ලිපි කවර සකස් කරලා රට පුරා බෙදා හරින ආයතනයක් නිසා ඔයාලට ඕනෑම කාලයක් මේ රැක්ත වෙලා ඉන්න පුළුවන් විතරක් නෙමෙයි. ඔයාලට පුළුවන් තරමක් ලිපි කවර අලවලා එයාලට ලබා දෙන්නත් පුළුවන්. ඒ නිසා මේක කිසිම ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට මෙයාලගේ මේ ලිපි කවර මිලදී ගන්න ප්‍රමාණ කොහොමද මොන වගේ මුදලක්ද ඔයාලට ලැබෙන්නේ කියන එකත් කියන්නම්. මෙයාලගේ තියෙනවා අඟල් 10 වැඩි කිරීම 8 විශේෂ ලිපි කවර කියලා වර්ගයක්. අන්නේ විශේෂ ලිපි කවර ටික සකස් කරලා දෙනවට ඔයාලට ලිපි කවර 1000කට රුපියල් 3650ක මුදලක් ලබා ගන්න පුළුවන්. එතරම් නිවසේ කට්ටියම එකතු වුණොත් ඔයාලට ටිකක් මහන්සි වුණොත් මම හැමදාම මගේ වීඩියෝ වල කියන දෙයක් තමයි අපිට අපි ඉන්න තැනින් පියවරක් ඉදිරියට යන්න කිසිම ගැටලුවක් නැහැ බාධාවක් නැහැ. අපිට අවශ්‍ය කරන්නේ උත්සාහය සහ කැපකිරීම. ඒක කරන්න පුළුවන් නම් මම දන්නවා ලංකාවේ අපි කවුරුත් කැමති මේ ඉන්නවට වඩා තව ටිකක් දියුණු වෙන්න. ඒ සඳහා කැපකිරීමක් කරන්න නිවසේ සියලු දෙනාම එකතු කරගෙන හරි කමක් නැහැ. අපිට ලිපි කවර 1000ක් අලව ගන්න පුළුවන් නම් රුපියල් 3650ක ආදායමක් ලබා ගන්න පුළුවන්. මේක සුද්ධ ලාභේ. ඊළඟට ඔයාලට සාමාන්‍ය අඟල් 10ට ලිපි කවර අලවලා දෙනවට ලිපි කවර 1000ක් සඳහා රුපියල් 2500ක මුදලක් ලබා ගන්න පුළුවන්. තව තියෙනවා අඟල් 9 වැඩි කිරීම 4 ලිපි කවර 1000ක් සඳහා රුපියල් 1250ක මුදලක් ලබා දෙන බවත් මෙයාලා කියනවා. ඊළඟට අඟල් 3 වැඩි කිරීම 5 සාමාන්‍ය පුංචි ලිපි කවරේ ඒ සඳහා ඔයාලට ලිපි කවර 1000කට රුපියල් 700ක් වගේ මුදලක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අමුද්‍රව්‍ය සියල්ල කුරියර් ක්‍රමයට හෝ තැපැල් මාර්ගිකව ගෙන්න ගන්න පුළුවන්.
ඔයාලට තියෙන්නේ මම මේ වීඩියෝ එක අතරතුරදී ලබා දෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා අවශ්‍ය තොරතුරු සියල්ල ආයතනයත් එක්ක කතා කරගන්න. ඊට පස්සේ ඔයාලා කිසිම බයක් නැතුව මේ සොයන් රැකියාව ආරම්භ කරන්න. තව අපිට පුළුවන් ඔයාලගේ ළඟපාත ගෙවල් වල ඉන්නවා නම් මේ වගේ දේවල් වලට කැමති අය එයාලවත් එකතු කරගෙන ඔයාලා මේක හොඳ ව්‍යාපාරයක් විදියට කරගෙන යන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් මොනතරම් පහසුවෙන් අපිට මුදලක් උපය ගන්න පුළුවන්ද කියලා. ඊළඟට මම කියන්න ඕනේ ඔයාලට මේ ආයතනයේ තියෙන බොරලැස්ගමුවේ. ඉතින් ඔයාලා බොරලැස්ගමුව ආවට කට්ටිය නම් ආයතනයට ගිහිල්ලත් මේ දැන් මේ ලොක්ඩවුන් එකත් ඉවර වෙලා තියෙන්නේ. ඉතින් ආයතනයට ගිහිල්ලා වුණත් ඕනනම් මේ පිළිබඳව එයාලත් එක්ක සාකච්ඡා කරලා දැනුවත් වෙන්න පුළුවන්. මෙයාලා කියලා තියෙන විදිහට නම් සඳුදා අඟහරුවාදා බදාදා වගේ කියන දවස් 3 උදේ 10ත් හවස 3ත් අතර කාලය තුරදී තමා ගිහිල්ලා එයාලව හමු වෙන්න වෙන්නේ. එහෙම නැත්තම් කිසිම ගැටලුවක් නැහැ. මේ කොරෝනාත් එක්ක ඔයාලට යෑමේ අපහසුතාවයක් තියෙනවා නම් මේ කියන දුරකථන අංකයෙන් ඇමතුමක් ලබා දීලා අවශ්‍ය තොරතුරු සියල්ල ලබා ගන්න. ඇත්තටම මේ වගේ තව අපිට තියෙන හඳුන් කූරු සකස් කිරීම, එතකොට ඒව ඇසුරුම් කිරීම, ඒත් අවශ්‍ය සියලුම අමුද්‍රව්‍ය නිවසටම ලැබෙනවා. ඔයාලට තියෙන ඇසුරුම් කරලා අලෙවි කරගන්න එක. ඊළඟට පහන් තිර පිළිබඳව මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඊළඟට ඒක විතරක් නෙමෙයි eBay වෙබ්සයිට් එකේ කොහොමද මේ අපේ කොස්කොල, කොට්ටම්බකොල, කරපිංචකොල වගේ දේවල් අලෙවි කරගන්නේ. මේ සඳහා ලැබෙන ආදායම් මම සාක්ෂිත් එක්කම පෙන්නලා තියෙනවා. මේ සියලු දේවල් සඳහා ඔයාලට උත්සාහ කරන්න පුළුවන්. අවශ්‍ය නම් මේ වීඩියෝ නරඹන්න. ඔයාදම මේ වීඩියෝ channel එකට එකතු වුණ කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියන්න. bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ ගොඩක් වීඩියෝස් නරඹන්න පුළුවන් වෙනවා. ඊළඟට දැන් ඔයාලට මම කියන්නම් දුරකථන අංකයක්. ඔයාලා ලියලා තියාගන්න දුරකථන අංකය 072 536යි 6497. නැවත වතාවක් මං දුරකථන අංකය කියනවා 072 536යි 6497. මේ කියන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා සතිය වැඩ කරන දවස්වලදී ඇමතුමක් ලබා දීලා ඔයාලට අවශ්‍ය සියලු තොරතුරු ලබාගෙන මම නම් කියන්නේ ඇත්තටම පැකිලීමක් වෙන්න එපා. අපිට බෑ කියලා හිතන්න එපා. අපිට බැරි දෙයක් නැහැ. අපිට පුළුවන් නම් ඇත්තටම පවුලේ ආදායමට යම්කිසි මුදලක් එකතු කරගන්න. ඒ සඳහා හොඳම මාර්ගයක් විදිහට මම දකිනවා මේ සොයන් රැකියාවක නිරත වීම. ඉතින් අද මම මේ කතා කරපු ලිපි කවරත් ඇලවීමත් ඒ වගේ එක සොයන් රැකියාවක්. එහෙමනම් තවත් සොයන් රැකියාව පිළිබඳව වීඩියෝ එකකින් ඉක්මනින් ඔයාලා හමුවට එනතෙක් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම නවතිනවා.